नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। දෛසිල් දනාතුම තිරුවන් සරණයි. අදත් අපි මේ සෝදානම් වන්නේ අපේ සුපුරුදු අභිධර්ම පාඩම ආරම්භ කරන්නට. පසුගිය දිනේ අපි කතා කළා මේ සෝබන සාධාරණ චෛත්‍යික ධර්ම පිළිබඳ. සෝබන සාධාරණ චෛත්‍යික ධර්ම කියනවා 19ක්. සියලු කුසල් වලින් සෝබන චෛත්‍යික 19ක් කියනවා. අප පහුගිය දවසේ කතා කරේ ශ්‍රද්ධාව පිළිබඳ. මතකද ඒක? ඈ මම කියන්නේ මම පූජා කරන හැටි. ඒකත් ශ්‍රද්ධාව කියන්නේ මොකක්ද? කුසල් සිතක් වුණාම ඒ කුසල් සිතක අනිවාර්යෙන් චෛසික ධර්ම මේ චෛසික ධර්ම 19ක් කියලා. සෝබන සාධාරණ තෛසික ධර්ම කියලා කියන්නේ. දුර අනිවාර්යයෙන්ම කුසල් සිතක නම් මේ තෛසික ධර්ම පියක් උපරිමේ දෙන්න පුළුවන්. जैसी धर्म मोह ඒ වගේ මොන කුසල් සිතක් වුණත් ඒ හැම කුසල් සිතකම මෙන්න මේ චෛසික ධර්ම 19 යෙදෙනවා. ඥාන සම්ප්‍රයුක්තෙන්ද පුළුවන්, ඥාන විප්‍රයුක්තෙන්ද පුළුවන්. කුසල් සිත් තියෙනවා අපි ඉගෙන ගත්ත කාමාවචර කුසල් සිත්, මහා කුසල් සිත් මේ 8ක් තියෙනවා. කාමාවචර කුසල් සිත් 8යි, රූපාවචර කුසල් සිත් 5යි, අරූපාවචර කුසල් සිත් 4යි, ලෝකෝත්තර කුසල් සිත් धर्म අපි කුසලයක් කරනකොට මේක මේ මේ චෛසික ධර්ම ඉගෙන ගන්නකොට බලන්න ඕනේ මේ හරියටම මේ කුසල සිද්දක මේවා යෙදිලාද කියලා. එහෙනම් අපි භාග ජීවිත තුන් ධර්මයේ පුරුදු කර ගන්නවා කියන එක පරිමාදුයි. මේ කුසලයක් කරනවා ඒ කුසලයේ තුල තියෙන ඕනි ගුණාංග කුසලයේ තුල අපි සකස් කරන්න ඕනේ දන්නේ නැහැ. තායික් මනින් කුසලය කුසලයේ ඇතුලේ අකුසල ගැස්කේ අපි දැන් කවුරු කෙනෙක් කිව්වොත් එහෙම මේ විදුල අතුරන්න කියලා. මොකද මට මේ වැඩ කියන්නේ. අපි මේ විහාර මළුව අතු ගන්න කියලා කියන කවුරු හරි. ඉතින් අපි ඒක අතු ගන්නවා මේ තරහයි. නැත්නම් අමන අපේ මට මේ කියනවා මට කියන්න කවුරුද යා मे මේ මොනවාරි කමන්නේ සද්ධාහණයකින් බුදු බුදු කෙනෙකුට සකස් කරන පූජාවකට සකස් කරන්නේ නැහැ. අර වගකීමක් කරනවා වගේ නිකන් ඉක්මනින් ඉක්මනින් මල්ටි කොයින් කොයින් හරි තිප්ප අපලිවල්ඩ් පහන ඔයෙන් මෙහෙන් දැන් තිරේ දාලාපත්තු කරා කිසිම පිළිසුදු කිරීමක් නැහැ. ඊළඟ පස්සේ ටිකක් ඔයෙන් මෙහෙන් හරි ඔය කියලා පූජා කරනවා. අර නිකන් මේ වෙලාවට සාභාගී වෙන්න විතර.
दवस पुरा मुन देख रही कुशले मिलती कुशले कुशले सतोष कुशले दोमन पटक संपेदी अभी हर गति कर दवस धर्म संघ गुण विश्वास मम्मी कर देवनी सती साधी चाहिए सिख धर्म ही तीन सिही नत्ता ये पिंक हम सिही आप इधर आसी इंगी ला ये सिही की ना धर्मता है अतीत के क्या नवत अनागत के क्या नवत नहीं मैं आप ही बोलना कुदूम मंदिर विलाव को पर पाम पूजा करने विलाव तो ये नत्ता बावना करने विलाव अकुशल की वटे अकुशल दारुण अकुशल ने नहीं असी ही तो कुशल है निरोगी कुशल है अपने में यहाँ पर शक्तिमान कुशल है अपने कुशल है जो तो यार मोहे पैतर की है अकुशल विचार को लेता है नियम कुशल है अपने बात नहीं अभी करने कुशल है तो बाद आ गया ना ते ना ऐसा कुशल है करने को तो तीनों नितां वटना गुना गया तमाय साथी मान पर भावना बाजन सोने वो लोग किराम पर साक्ष करने को तो सही है तीनों तो बाजन को सही है क्या ना वर्तमान में मोहते सही है तीन देना तो जाइए इसके बारे में करने का सही है तीन नक्काशी कुशल या कोई नहीं एक हरी में सिंह तय ना कोई किया बहुत दिन आना अनलंद जगह है इतनी बैठ के तो बुद्धमंदे करना वो बुद्धमंदे मानस
සමහරවිට අපි කියනවා අපි පුරුද්දට කියනවනේ හැමදාම කියන ටික මොකද වෙන්නේ කටපාඩම් වලදී ඔහේ කියනවා හිත කියාගෙන යනවා නමුත් අපි සිහිය කොහෙද තියෙන්නේ සිහිය තියලා වෙන ලෝකෙකින් ඉන්නේ බුදුගණන් ගොසලේ වැටුණාද දානයක් දෙනවා කියන්නේ දානයක් දෙනකොට වෙන දේවල් කල්පනා කර කර ඉන්නේ කලබල හිතක් හදාගෙන එක්ක ප්‍රශ්නයක් ගැන වෙච්ච දෙයක් ගැන කල්පනා කරද්දී ඉන්නා මිසකර දානෙට මේ දැන් දාන දෙනවා දානෙ මේ තමන්ගේ නාම රූප සංසිද්ධිය වර්තමානයේ තුල හැසිරෙන විදිය දකින්න ඕන ඒකයි සතිපට්ඨාන සුතු කරන කායේ කායાનපස්සී විහෙර වේදනාසු වේදනානපස්සී විහෙර ඉත්තේ චිත්තානපස්සී විහෙර ධම්මේසු ධම්මානපස්සී තනක හරි අපේ ඒ සිහිය අල්ල ගන්න ඕනේ ගච්ඡන්තුවා ගච්ඡාමි इति පජානා මන්ද යනවනම් යනවා කියන සිහිය තියෙනවා එතකොට අතීතේවත් නැහැ අනාගතේවත් නැහැ වර්තමානයේ මේ ක්‍රියාවත් එක්කයි හිටපොත් අතීත ආරම්භණයක් ආවර්තනයක් එක සිහියෙන් කරන්න මම දැන් අතීතෙන් දෙහිලා මාපර සිහි කර එක සිහියෙන් කරන්න मगे वर्तमान वर्तमान ऐसा में सिहिए की ना धर्मतावे तमाय मुल्ल बुद्ध सास ने मापी में इंद्रिय के हम्मे इकटम आला या सिहिए रत्ता मोना देख कर सिद्ध हूँ ऐसा हितान्ने में सैम कुसल सितकों पावतने चाइस के धर्मया नाम में सिहिए अभी कने हम्मे कुसल एक में तीन नारु गुनांग एक तमाय साथी साथी बात සිහිය නැත්තම් ඒක කොහොමද කුසලයක් වෙන්නේ මේක සම්පූර්ණ සෝබන සාධාරණ චෛතසික දා ඒ කියන්නේ සෑම කුසල සිතකම තියෙන එකක් සෑම කුසල සිතකම තියෙන ඕනේ අංගයක් සතියේ කියන්නේ එහෙනම් අපි අසතියෙන් කරොත් එහෙම මේ මළු අතුරා කොහේ වෙනම කල්පනා අපි ඔළුව කොහෙද වැඩ කරන්නේ ඒ වෙලාව कुशल මොකද උගලද ඉතේ දුකින් ඉතේ කනස්සල්ලෙන් වැඩ කරාම ඉතේ ඇතුල තියෙන්නේ කුසල සිතක් සිතනේ මේ චේතනා පහලක කුසලයේ තුල යෙදෙන හිතියට සම්පූර්ණ කුසලයේ පැත්තට හිත ආරගෙන නැහැ ගත කුසලයේ දරන් දින හිත හිත විපාක ලැබෙන්නේ ගත නෙමෙයි ගත කුසලයේ දෙන බව පේනවා නමුත් कुशल पशु कुशल शक्ति मे आरंभकवस्थावेदी
කාගෙතිත් ප්‍රසාදෙට පත් වෙන දෙයක් ඉතින් මේක මම මේ මේ විලාසය තියෙන අවුරුද්දේ මේ විලාසය සමාවිතයි එහෙම යා නුවණ ගලපමින් ගලපමින් සිහිය ගලපමින් සිහියෙන් කරනවා දැන් සිහිය නුවණින් කරනකොට මේ වර්තමාන තමන්ගේ නාම රූපද ඉතින් එතකොට ඒක ඊළඟට ඊළඟට පහළ වෙන සිතිවිලි වලට මේක ශක්තියක් मिंदु නුවන් නැති කියලා මොකද කරන්නේ? අර පහසුවට ඉක්මනින් ඉදර ගත්ත ආරේ මේ ගානගෙන හැමදාම වැඩි ටික ගන්න කැලරිස්. එයාට ඕනේ ඉක්මනින් මේකෙන් ඉවර වෙන්න. දැන් මකුළු නේද අතු ගන්න මකුළු දරත් ඉබ්බත් මං කරුන් දිගත් ඉබ්බත් ඒක එහෙම තිබ්බ උඩ බලන්නේ නැහැ. අර කරන්නේ අතු ගාව ආරෙන් ගින් ගාව. දැන් නැහැ. ඕනියන්ට මේ මේක හරියට මේ විරිසුදුව නියම දෙක. ඒක නතර නියම සතිය වෙන්න නැහැ අපිට ඕනේ මහා කලබලයක් වෙලා තියෙනවා. මේ චේතනා පහළ දේශා මෙස් අපි කුසලයක් කරනකොට හරියටම ඒ කුසලයක් එක්කම අපි හිත පවත් ගන්න. භාවනාවක්. මේ කුසලයේ තුල අපි කරන හැම දෙයක්ම අපි දැන් සතිපට්ඨාන සූත්‍රය උගන්වන විදිහට මේ සතිචෛසික ධර්මයක හැම වෙලාවකම ඔබට කුසල් වර්ධනය කරන්න පුළුවන්. සතිය අපි ඕනෑම අවස්ථාවක අපේ ජීවිත ළඟා වෙනවා නම් ඒ විලයි කුසලේ පතන ඒකයි වැදගත්. සතිය කියන්නේ ඒකාන්ත කුසල් කයිසික ධර්මයක්. හරි වැදගත්. ඒකාන්ත කුසල පැත්තට තියෙන කයිසික ධර්මයක්. දැන් අපි කනවා නම් මම කනවා කියලා සිහිය එනකොටම කුසලේ පතන. අකුසලෙ ප්‍රියාත්මක වෙන්න බෑ. කියන්නේ මේ සතිය කියන ධර්මතාවයේ තමයි මේ නිවන් මාගේ පිවිසුම් දොරටු බවට. මෙයා තමයි අපේ හිත දෙකට කරන්න සමාධි පැත්තට ප්‍රඥා පැත්තට යන්න පාර හදලා දෙන්නේ මේ සතිය. તો යාගින් අවසරයකින් දොර වර්ධනයට එන්න බෑ. සතිය ආවොත් තමයි සතිය එක පැත්තකට සතිය සමත ආරම්භණයේදී සමත භාවනා ආරම්භණයේදී සතිය සත්‍ය සත්‍ය චෛතසික ධර්ම බලවත් වෙනකොට සමාධිය බලවත් වෙනවා. සත්‍ය විරස් විපස්සනා භාවනාවේ සත්‍ය බලවත් වෙනකොට ඒකත් එක්ක ප්‍රඥා බලවත්. ප්‍රඥා වැඩි තුන. සත්‍ය තමයි දොර අරගෙන දෙන්නේ අපි නේද? සත්‍ය කියන්නේ පුදුමාකාර නිවන් මාර්ග උපකාරකයි. ඒකයි සතිපට්ඨාන සූත්‍රයේ උන්වහන්සේ දේශනා ඒ කායන වයම් බික්කවි මග්ගෝ සත්තානං විසුද්ධිහා සෝග පරිද්දවාන සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස්ස අධිගමාය නිබ්බානස්ස සත්‍ති ප්‍රියාය යදිදං චත්තාරෝ සතුපත් ඒ කායන වයම් බික්කවි මග්ගෝ මහන්න එකම ප්‍රතිපදාව එකම පාරයි දිනා වෙන පාර එක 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 දැන් පාර හොරා දාගන්නවා බුදුරජාණන්සේ පාර යන හැරි අදුවේ संप्रदाय विश्वास धर्म विकृति करवाक्य दिन पालिवाचन सिंगल भाषा सिंगल भाषा दिन संपूर्ण मे बोलद क्रिया ත්‍රිපිටකය පිළිබඳ සැක කරනවා ත්‍රිපිටකය ප්‍රතික්ෂේප කරනවා අටුවා ප්‍රතික්ෂේප කරනවා ටීකා ප්‍රතික්ෂේප කරනවා එතකොට අතීතයේ උතුමන් වහන්සේලා රැගෙන ආවා වූ
संप्रदाय प्रतिक्षेप करना संपूर्ण बुरुकी रखी हेलवर्ट करना महन शिला प्रतिपदा समझे करना සතිපට්ඨාන සූත්‍රයෙන් තොරව සතිපට්ඨානයෙන් තොරව නිවන් දැකීමක් නැත. ඒක තමයි බුදුජානක අවධානය ඒ කායන බික්කේ මගක සීමුවෙන් දේශනා කරන්නේ. එකම මේක තමයි පාර. ඒ පාර අවබෝධ කරගන්න මුළු ජීවිත කාලයෙන් මෙහෙසනා මිසක එකේ ඊතහා තියෙන දේවල් එකේ කිනා තියෙන දේවල් වලට වඩා වැදගත් වෙන බුදුජානක දේශනා කරනවා. පිරිසුදු නිර්මල ධර්මයේ අපි හරියට මොකක්ද කිය අර්ථේ පාලි භාෂාවට දෙන අර්ථෙන් තමයි පාලියෙන් මේ කියලා තියෙන්නේ මේක ඒක අපේ ජීවිතේට පාලි අර්ථය හොඳට දැනගෙන ඒක අපි පුරුදු කරනවා ඒක පුරුදු කරන අපිට තේරෙනවා නම් මේ පුරුදු කරන දේෙන් අපිට අවබෝධ නොවිච්ච දේ අවබෝධ වෙනවා අසංවරව තිබ්බ දේ සංවර වෙනවා නොදන්න දේ දැනගන්නවා करना කායේ කායානපස්සී විහෙරත දැන් අපිට මේ ශරීරය වෙනස් වෙන හැටි ශරීරය තුළ සිදුවෙන ආස්වාස් ප්‍රාස්වාස් ක්‍රිය ඕන විදිහකට ශරීරේ ඕනතරකින් අපිට ශරීරයට ඇතුළු වෙන්න පුළුවන් භාවනා කරන තන සිහිය බුදුචාන් දේශනා කරනවා දැන් කෙනෙකුට දැන් ආස්වාස් ප්‍රාස්වාස් හැම වෙලාවෙම දිනියක් නෙමෙයි ලයිට් එක පත් වෙනකොටම අරකට ඉන්න පුළුවන් අඳුර. එහෙනම් දැන් අපි හිත අකුසලයේ අඳුර ඉන්නකොට මට ඕනේ දැන් මේකෙන් මිදෙන්න. එහෙනම් මම මේක පාට මගේ හිතේ කුසල ආරම්මණය ඇතුල් කරගන්න. මොකද කුසල ආරම්මන? හුස්ම. සතෝ ආස්වාසස. සතෝ ආස්වාසස. සිහින් ආස්වාසයේ දිහා බලනවා. සිහින් ප්‍රාස්වාසයේ දිහා බලනවා. සිහින් මේ प्रहारेवा මගේ හිත රාගයෙන් නවා දේශයෙන් නවා මෝහයෙන් නවා මේක පාලනය කරන්න බෑ නොසන්සුන් වෙනවා එන්නේ යන්නේ ඔසන්සුන්කම එනකොට සුත්තිය ගන්න. දුරු කුසල් ආරම්භද දැන් ඔක දැන් එක පාට අපි ඉන්නේ භාවනා කරනකොට දැන් හිත තරහ කරනකොට කුස්ම දිහා බලන. මේ තරකට හිත අදින. අකුසලද නේද? ඒත් අපි නොනවත්තාම අර කුසලයේ තුන හිත පිහිටවන්න උත්සාහ කරන. අන්න ඒක කියන්නේ විරිය සම්පූර්ණ. ඊරියවද? සම්මා වායාමයේ කියන්නේ ඒක. උපන්නානම් පාපකානම් අකුසලානම් ධම්මානම් පහානාය සංජඤ්ඤ උපන්නා වූ පාපක අකුසල ධර්මයන් පහානේ කරන්න අපි ඉන්න සතිමත් බවට එනකොට අපි තේරුම් ගන්න කෝටියක් අකුසල වැඩෙන හිතක එක පාඩ හිත සිහියට ගත්ත ගමන් කෝටියක් සංවර වෙලා අකුසල ටික ඉවරද
අකුසල කියන මහ දුර්වල දෙයක්. දැන් තේරෙනවද? ඒක අපි ලොකුවට හිතාගෙන මේක මෙහෙමයි මේක නම් මේ ලේසි යන්නේ වගේ මේ මානසික පීඩනේ මට ඒ කාලේ නම් තිබුණා මට මේක අත්හැරගන්න. අනේ පොඩි දෙයක් නේ. ඇයි අපි ගැටෙන්නේ? ඇයි අපි ඇලෙන්නේ? ඇයි අපි දුකිත දුකටපත් වෙන්නේ? අකුසලයක් පහළ වුණ එක පිළිගන්න. එහෙනම් මේක මොකද? මම කුසලයක් දෙන්න ගන්නවා. එහෙනම් නැත්තම් අරක මොනවා කරත් අර අකුසල ගැන හිතේ හිතාගෙන හේතු කාරණා හිතේ තා මේ බුද්ධිල නිසා මේ වචන නිසා මේ කියපු දේ නිසා මේ මේ පුද්ගල ගැන සම්බන්ධකටපත් වෙනකොට කොච්චර හිතුවත් හිතන්න හිතන්න මොකද වෙන්නේ? මොහේ අකුසල වද ඉදු දුප්පන්නාන පාප සංසාරන පහනා වෙන්නේ නැහැ. වලද නේද? නැතිනම් අකුසල ධර්මත් පහලෙන් පටන් ගන්න නේද? මේ විඤ්ඤාණ නිසා තමයි මට මේ පස්. මට නම් හොඳ වැඩක් කරන්න. හොඳ පහනා උගන්න. ඔය මට ඔය නම් හොඳ දෙයක් කියන්න ඕන. කියලා බලනකොට ඔය ගහනවා මම හොඳට. ගහලා බලනවා ඔය මම මරනවා. ඈ ඉතින් අකුසල දිකින් දිකට ප්‍රතිවිප්‍රති වෙනවා. ඇයි? එහෙ නේ. මොහොතේ දිල. නිසා මේ අකුසල ධර්මයක් ඉතියේ තියෙනවා කියලා දැනගත්ත එක මම අපි කරයින දෙයකම දේ තමයි. शारीरिक संगेत शरीर तरागिया शरीर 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 दिहा बलोहर कर මේ මොකද මේ මේ කරන්නේ? මේ අත දන්නේ නැහැ නේද? දැන් මේ කරන දේ තමන් කරන දේ සිහියෙන් කරනවා ඊට පස්සේ. ආයුධය ගන්න සිහියෙන්. සිහියෙන් කියලා මිනිහෙන් මරන්න පුළුවන්. බෑනි කරන්න. සිහියෙන් කවදාකවත් මිනිහෙන් මරන්න බෑ. තේරුණාද? අන්න ඒ වගේ මේ අපිට දැන් අපි දැන් මේ අකුසලයකට හිත යනකොට ඒක සිහියෙන් කරන්න පටන්. එතකොට සිහියෙන් කරන්න පටන් ගන්නකොට ඒක පවතින්න බෑ. मुखदेन ඉතින් වාචික කතා කරන වචනේ මොකක්ද? ඒක තියෙන්නේ. දැන් අපි කියනකොට හොඳටම බලනවා. දැන් හොඳටම බලින්න ඕනේ කියලා හිතගෙන හිතගෙන සිහියෙන් බලන්න ඕනේ. දැන් මම මේ වචනේ මම කටින් පිට කරා. එතන අපිට කටින් නරක වචනයක් පිට කරන්න බෑ. දෙන්න. වචන දෙයක් කියනකොට සිහියෙන්මද ඒක පවත්වන්න බෑ. මද්ද්‍රව්‍ය බොනගෙන සිහියෙන් මද්ද්‍රව්‍ය බොන්න පටන්. වැඩි කවසක් ඒක කරන්න බෑ. ප්‍රතික්ෂේප කරන සිහියෙන් අකුසල කර්ම කරන්න බෑ. අකුසල කර්ම බලවත් වෙන්නේ සිහිය නැති වෙලා. සිහිය. ඒක මේ මොහේ බලවත් වෙන්නේ අසිහිය තියෙන. සිහියෙන් ඉන්න මිනිහෙක් නම් අකුසල දෙකක් තියෙන. අකුසල් ප්‍රහාණය කරන පළවෙනි ක්‍රියාමාර්ග සිහිය. කුසල පැත්තේ සිහිය අවදි කරා. කුසල පැත්තේ. අවදි වෙලා ඉන්න කෙනෙකුට කවදාකවත් හතුරෙක් ඉන්න බෑ. නේද? ඔය ගුරු විඳා ගන්න මිනිහෙක් ළඟට ආව සතුට ඇවිල්ලා බෙල්ලක් කපලා ඔක්කොම විනාශ කරලා යන්න පුළුවන්.
අයියාද අවදි අවදිලන් ඉන්නේ අපි අවදිලා හොඳට සතුරෙක් ඊගෝ කියලා විපරි විපරාන්තරමින් බලමින් හොඳට සුපරීක්ෂාකාරී ඉන්න කෙනෙක් නේද සතුර කිට්ටු ඉන්නේ උඹයි සිහියෙන් ඉන්න ඔබ දිහා බලන ඔබ හසියෙන් කරලා දිහා බලන අපේ හිත දිහා අපි බලන සතුරෙක් ඉනවා දෙක හරි පිට්ටනියක් වගේ තියෙන අපේ හිත මොකද්ද වැටෙන්නේ කුසලී වැටෙනවද අකුසලී වැටෙනවා ඒකයි සිහිය සබහයි හැම වෙලාවෙම උදිවේ සුපරීක්ෂාකාරිය බලන මේ ආවේ කවුද කුසලද අකුසලද කුසල ආවන එක වර්ධනය කරනවා අකුසල ආවන එක ප්‍රහාණය කරනවා ඒ වගේම අවදිමත් භාවයේ කියන එක තමයි සිහිය සිහිය තිබෙන්න තුනොත් කිසිම දෙයක් මේ ලෝකේ අපිට දිනු කරගන්න බෑ තමයි සිහිය කියන ධර්මතාවයේ ඉතා වැදගත් සෑම ඉරියව්වක් තුන දැන් අපි වස්වස් ප්‍රාසය කරන්නේ දැන් අපි කුසලයක් කරනවා දැන් මම දැන් උර්ජාස කියන ගච්ඡන්තෝවා ගච්ඡාමි පද මේ යනවා අය යනවා කියලා සිහිය කරන අපි කරන ඉරියව්ව අතර නිසින්නවා කියන ඉඳන් ඉන්නවනම් ඉඳන් ඉන්නවා කියලා සිහියෙන් ඉන්නවා සිහියෙන් ඉන්නේ හැබැයි මේ දැන් මම ඉඳන් ඉන්නවා මම ඉඳන් ඉන්නවා මම ඉඳන් ඉන්නවා කියලා හිතේ ඉන්නව නෙමෙයි දැන් ඉඳගෙන ඉන්නවා කියන අවබෝධය නැගින් ඉඳ ගන්නවා ඒ අවබෝධය එනකොට ඉබේම ප්‍රඥාවට වැටෙනවා දැන් මම දැන් මේ ඉඳගෙන ඉන්නේ දැන් මම ඉඳන් ඉන්නවා කියන සිහිය මම දැන් ඉඳන් ඉන්නවා මම ඉඳන් ඉන්නවා මම ඉඳන් ඉන්නවා එහෙම කියලා වචන කිව්වෙ ඉන්න ඕනේ නැහැ ඉඳන් ඉන්නවා කියලා තමයි අපි හිත නියද වෙන්නේ දොන් නිහන උනා පස්සේ අපිට තේරෙනවා ඉඳගෙන වඩ හුස්ම දෙන්න පටන් ගන්නවා වඩ ශාරීරිය ඇතුලේ වෙනස්කම් දෙන්න පටන් ගන්නවා නාම රූප ඇති වෙන නැති වෙන ආකාරය දකින්නවා මම දැන් අර මම හිත ඉඳන් ඉන්නවා කියලා සතිමත් භාවය තුළ මගේ හිත නිහඬ කර නිරීක්ෂණයට පමාවන පස්සේ මේ පුංචි පුංචි වෙනස්කම් කොහොමද ඇති වෙන දේ නැති වෙන ආකාරය දකින්නවා તો මේම මේ සතිමත් භාවයේ සම්ප්‍රජාණය කියලා කිව්වා නුවණට වැඩ विग्रह अब इन्हें हम इक्त हम अवस्थावक नाम रूप से हम अवस्थावक विग्रह करूत्री මේ අවදිුන් නැත්තම් අපේ પરමාර්ථ අවබෝධය කියන්නේ සති සතිචෛසික ධර්මයේ පිළිවෙල කොහොම අපි තේරුම් ගන්න ඕන සති ඉහියේ කුසලයේ දින ප්‍රධාන අංගයක් අපි කරන කුසලයේ හරියට 100 100 තියනවාද කියලා බලලා කරොත් ඒ කුසලේ තාම වාසනාවන්ත කුසලයක් මොකද ඒ 100 ආවම ඒ 100 හසුරවන්න පුළුවන් සද්ධාව හසුරව ගන්න පුළුවන් 100 එතන සමාධිය හසුරුව ගන්න පුළුවන් සිහිය. වීර්ය හසුරුව ගන්න පුළුවන් සිහිය. ප්‍රඥාව හසුරුව ගන්න පුළුවන් සිහිය. ඔය අනිත් කුසලයක තියෙන්න ඕනි සෑම ගුණාංගයක්ම සිහියෙන් හසුරවන්න. සිහිය තිබ්බොත් දැන් මම මේ කුසලෙ මේ විදිහට කරන්න ඕනි කියලා තාම හොඳින් සකස් කරලා ඒ කුසලෙ කර ගන්න පුළුවන්කම තියෙනවා. ඒකට කියන්නේ සතිචෛසික ධර්ම. සති तब एक कुशल धर्म कुशल पार्श्विज्जाज्जाक्षेप
තමන්ට මේ ඒ වගේ මේ ලැජ්ජාවන ස්වභාවයේ මේ පාපේ පිළිකුල් කරන ස්වභාවය පාපයේ ඉරි කියන එක ලැජ්ජාවගෙන් පිළිකුල් කරන ස්වභාවයක් කියලා කියනවා. දැන් අපි අසෝචි ගොඩක් අල්ලන්න කැමති නේ. අපිට සුදු මලකුණක් අල්ලන්න කැමති නේ. අන්න ඒ වගේ පාපයක් කරන්න අකමැතිකම්. පාපයට දෙන මේ අකමැත්ත පිළිකුල් බව තමයි ඉරි කියන චෛසික ධර්මයෙන් කතා කරන්නේ. ඒකත් හැම කුසල්සිතකම තියෙන. හැම කුසල්සිතකම මේ පාවට පිළිකුල් කරන ඉරි චෛසික ධර්මයෙන් ඉරි. සද්ධා සති ඉරි මොනක් කියවද? ඊළඟට ඔත්තප්ප. ඔත්තප්ප කියලා කියන්නේ කායික වාර්ෂික මානසිකව ඇති වෙන මේ අකුසල ධර්මයන් ඇතිවෙන බය. පවට දින බය. අම් කර්ම විපාක පවවල විපාක දෙනවනේ. එතන පවක් කර මොන වගේ විපාකද හම්බෙන්නේ? පවක් කරත් හතර පැත්තකින් බය ඇති වෙනවා. ධර්මවාදී හතර පැත්තකින් ඇති වෙන බය. පළවෙනි බය තමයි අත්තානුවාද බය. අත්තානුවාද බය. ඒක මොකද කියන්නේ? තමාගේ හිත තමන්ට චෝදනා කරනවා. පෙරත්තක උත්තිම් මම විතරයි. මම මට අතුරුදම කරගත්තා. මම මේ අපරාධී කරේයි. දැන් මේ මිනිමලු දෙමෝපියන්ට හිරිහර කරපු අය. ස්වාමීන් වහන්සේට හිරිහර කරපු අය. සිද්ධාස්ථාන විනාශ කරපු අය. බුදු පිළිම විනාශ කරපු අය. අම්මා තාත්තා කරපු අය. ගහල බැලන අම්මා තාත්තා ඝාතනය කරපු අය. ඒ වගේ බලවත් මේ අසුතෙක් ඉන්නේ හින්දියක් නේ දෝසේ නින්දක් ගන්න බෑ පව කරපයි සෝදායක නින්දක් ලැබෙන්නේ නැහැ අයියයි ඒකද ඒ අත්තානුවාද බෑ තමන්ගේ තමන් චෝදනාවට කනස්සල්ලෙන් ඉන්නේ හැම වෙලාවෙම පසුත වෙන්නේ ඒක කියන්නේ මේ කළ අකුසල් පිළිබඳ පසුත කුකුච්චේ පරානුවාද බය නින්දා අපහස අහන්න අකමැති කම නිසා පවට බය නැව කරන්න නැතුයි प्रकाश कर කෙසේද ඔබේ සීඩේ ගැන ඔබ හිතට පසුත විල්ල තියෙන ඔබ සීල් રાખીන්නේ නැහැ කියලා තමයි. එහෙම කියලා පැවිදි කුදේහස් සීල් කරා. අපි මගේ ඔබේ හිත
ඔබ දුස්සීලයි කියලා ඔබ හිත ඔබට තෝද ඒ අත්තනුවන් එහෙන් කිවි ඒ පාඨයේ කිව්ව අත්තන් ඒතර කච්චිනකෝ මේ අනුවිච්ච විඤ්ඤෝ සබ්බ්‍රාහ්මචාරී ඊළතන උපවාදන් සබ්බ්‍රාහ්මචාරී නුවණැති සබ්බ්‍රාහ්මචාරී තුමන් වහන්සේලා නිතරම ඔබට චෝදනා කරනවා මේ නම හරි නෑ කිසිම සීලයක් ගුණයක් නෑ සමර කරගන්න ඕනේ නේ හැම වෙලාවෙම අපේ වැරදි බින්නමින් අපි නිඳා අපහාස කරනවා නැත්නම් උන්වහන්සේට අවවාද කරනවා. ඉතින් මම ඉච්චාගි මම මගේ සීලිය ගැන දෝෂ දර්ශනයට මම පත් වෙනවා. ඒගොල්ලෝ අවවාද නිතරම ලැබෙනවා ඒක නිසා මම ඒවට බයේ මම සීල් රකින්න ඕනේ. කියලා හිතාගෙන සීල් රකින්න ඒක අපි කියන මොකද? පරාණ වාද පහයි. जीवित महास विवाह कर बुद्ध काल मरण සතර අපාය උපදින්න සිද්ධ වෙනවා පව කරා. ඉද තප්පති පෙච්ච තප්පති පාපකාරී උපය තප්පති බීයෝ තප්පති දුර්ගති නත්. තේරුණා? ඉද අපාය බය දැන හිතන මේ කවින් වල වල කියන සිතිවි තියෙනවා. අනේවට අපි කියන්නේ මේ ඒක එහෙම හිතලා අපි මේ බවින් වල කියලා ඉන්නවනේ ඒක කියන ඔත්තප්පේ කියලා. තේරුණාද? ඒකත් මේ අකුසල මේ කුසල චෛසික ධර්මයක්. ඔත්තප්. දැන් අපි කීයක් ඉගෙන ගත්තද? ශ්‍රද්ධා, සති, කිරි, ඔත්තප්. හතරක් ඉගෙන ගත්තා. ඊනඟ පස්සේ නේද? අලෝභය. අලෝභය කියන්නේ මොකක්ද? අලෝභය කියලා කියන්නේ පරිත්‍යාගශීලී බව. අපි කුසලයක් කරන අපේ හිතේ ලෝභයක් බැඳීමක් තියෙනවා. ලෝභයක් බැඳීමක් තියෙන්නේ නැතුව අලෝභය විතරම මේ අතහැරුණු ස්වභාවය. නිකම්ම ස්වභාවය. අතහැරුණු ස්වභාවය කියන එක කියනවා. කිසිම දෙයකට ආසාවක් තියාගෙන බැඳීමක් තියාගෙන කුසලයක් කරන්න බෑ. अलोभो अदोसो अमोहो हेतु अलोभ हेतु अलोभ अलोभ
දිහේතුක ඕම කුසල් කියලා. දිහේතුක ඕම කුසල් කියලා කියන්නේ ඔය මහා කුසල් සිත්තර දින 7 වෙනි හා 8 වෙනි සිත් කොහොමද මේ උපේක්ඛා සහගත ඥාන විප්‍රයුක්ත අසංකාරික සසංකාරික සිත් දෙකක් අන්තිම ඒ ඒ සිත්තල යදෙන මේ අලෝභය බොහොම දුර්වල යදෙන දෙනවා බොහොම දුර්වල යදෙන ඒ අලෝභය මේ හරියට යදෙන්නේ නැහැ තුරුටක දිහෙතු කොහොම කුසලද දිහෙතු කොහොම කුසලද ආහේ සුගති ආහේ උත්පත්තිය මේ අලෝභය කියන එක උතර ශක්තිමත් හිතක පිළිටන්න ඕනේ මේ හේතු කුසලයක් බවට පත් වෙන මෝහය අමෝහයත් මේ ප්‍රඥාවත් යදෙ නැතුව මේ අලෝභය අදෝසය දෙක දුර්වල වෙනවා ඒක දිහෙතු කොහොම කුසලයක් බවට පත් වෙන ඒකින් සුගති ආහේතු කියලා තමයි අලෝභය කියන එක හරි ප්‍රබල ඓසික ධර්මයක් සියලු දේ අතහැරෙච්ච ඒ සිතක් වෙනවා ලෝභයට ඒ කාර්යයට අර නෙළුම් කොලේ දියෙන් ඇලෙන්නේ නැහැ අන්න ඒ වගේ කිසිම දෙයක නොවැරෙන හිතක් වගේ දෙයක් තමයි මේ අලෝභය කියන්නේ ඔව් වස්තු පිළිබඳ ඒ කියන්නේ ආශාවන් සියලු දේ දුරු කරලා සිරු රැකින ඒ වගේ හැම දෙයකම තණ්හාව දැන් මට මේක මෙහෙම ලැබේවා දැන් අපි දුම් කෙනෙක් සිරු රැකන දීවි ලෝකේ සම්පත් බලාල රූපකම දුදෙක සාර්ථක කුසලයක් වෙන්න බෑ මේකෙන් මට මේ වගේ විපාකයක් කියලා නැහැ ප්‍රවෘත් අපේක්ෂාවන් මුල් කරගෙන එහෙම කරනකොට ඒක මේ ඒක ඇතුළු ලෝභ සිත් පහල වෙනවා එහෙනම් කිසිම දෙයක නොයලී නොබැඳී කරන්න ඕන කුසල. ඊන එක තමයි අදෝසය. අයවිද්‍යයි. අදෝසය කියලා කියන්නේ මේ ඒකත් මෛත්‍රී මෛත්‍රී ස්වභාවය. දැන් අපි කුසලයක් කරන වෙලාවට හෝ මේ පිනක් කරන වෙලාවට අපිට කොහේවත් පිළිබඳ තරහක් කියන්න බෑ හිතේ. මෛත්‍රී කියන්නේ ඉනු සත්‍යයන් පිළිබඳ මෙත්තන ස්වභාවය බුදු මොලොක් ස්වභාවය තියෙනවා තරහක් තියෙන්න බෑ හිත සිසිල් වෙලා තියෙන්න ඒක විදිහට අදෝෂය ඒකත් හේතුව කුසල කරන අනිවාර්යෙන් අදෝෂයක් තියෙනවා තරහකින් යතියෙනකින් කුසල් කරන්න බෑ තේරෙනවා ඒක තේරුම් ගන්න දැන් ඔය මොනවත් වතක් පිළිවෙතක් කරලා කුසලයක් කරත් මේ අදෝෂය කියන එක මෛත්‍රිය තියෙන දුර කුසල තමා පිළිබඳව මෛත්‍රිය අනිත්‍ය පිළිබඳව ලෝකී පිළිබඳව මෛත්‍රිය අපි කුසලයක් කරනකොට තමා පිළිබඳව අනුන් පිළිබඳව මෙච්චරක් නැත්නම් මේ කුසල කුසලයේ තුල කුසලයක් කරන විදියක් නැහැ. ඉතින් කුසල් සිතක තියෙන ඕන තවත් ගුණාංගයක් තමයි මෛත්‍රිය තියෙන්නේ. අදෝසය කියලා කියන්නේ මෛත්‍රිය සිතක්. දැන් එතකොට ශ්‍රද්ධා ශ්‍රද්ධාව තියෙන කුසලයක ඊට පස්සේ සතිය තියෙන්න ඕනේ, ඉරි තියෙන්න ඕනේ, ඔත්තප්පේ තියෙන්න ඕනේ, අලෝභේ තියෙන්න ඕනේ, ආදේශේ තියෙන්න හයක් තුනයි. ඊව තව එකක් තත්ත මධ්‍යස්ථතාව කියන්නේ සත්ත මධ්‍යස්ථතාව කියලා කියන උපේක්ෂා උපේක්ෂාව කියලා කියන්නේ උපේක්ෂා වේදනාව නෙමෙයි මෙතන උපේක්ෂා වේදනාව වශයෙන් මේ කතා කරන්නේ උපේක්ෂා චෛතසිකයේ පිළිබඳ අර නාම රූප ඒ කුසලයක් කරනකොට තියෙන සමබරතාවයක් තියෙනවා මැදහත් බවක් තියෙනවා ඒක උස්සන්න වෙනා ඒ කුසල් චෛතසික ධර්ම මේ සමබර කරන්නේ මේ සත්ත මධ්‍යස්ථතාව කියන
ධර්මතාව ටික හරි මේ උස්සන්න වේවිද නොදී සාමර භාවයෙන් පවත්වා ගන්න. සත්ත මධ්‍යස්ථා කියන ස්වභාවය. එතකොට අසුන් මේ මේ උපද කොමාවක් කියලා මේ විදිහට අසුන් දෙදෙනෙක් බඳිනා රතේ ඇදගෙන යන කල්ලි රතාචාර්යයා විසින් මේ අසුන් දෙදෙනාට ඉදිරිපසුවන ඉදිරි නොදී සමව අරන් යන්න දෙපෙළ සතු දෙනෙක් මේ ඉදිරි බැඳලා පස්සේ දෙන්නම එකට යවති කෙනෙක් ඉස්සරහ වුත් මේක සමබර වෙන්නේ දෙන්නම සමව ආරයි අනේ වගේ තමයි නාම රූප ධර්ම ටික ඒ වේවල් උස්සන්න වින්න පහත් වෙන උනේ තර उपेक्षा දොර ගත්‍ර මධ්‍යස්ථාවේට උපේක්ඛා බ්‍රහ්ම විහරණයයිද කියන්නේ උපේක්ඛා බ්‍රහ්ම විහරණය කියන්නේ මෙත්තා කරුණා මුත්තා උපේක්ෂා කියලා කියන එතන කියන ගත්‍ර මධ්‍යස්ථාව. ඊළඟට උපේක්ඛා පාරමිතා කියලා කියන්නේ ඒ තත්ත්ව මධ්‍යස්ථාවේ. නේද? උපේක්ඛා සම්බොධ්‍යංගෝ කියලා කියන්නේ තත්ත්ව धर्मयांगे स्वभाव चित्त पाश्चाद उदी उदाम धर्म උද්දත්තාදී අකුසල ධර්ම පහළ වෙන්නේ නැහැ කුසල සිත් දෙක තුන. ඒක උපමාවක් කියලා සූර්ය තාපයෙන් යනවා. අවු රශ්මියද ගොඩා පීඩාවෙන්ද පුජ්ජලේ ග්‍රස්සයනද කියලා සංසිඳලා ඉන්නා වගේ ඇඟීමක් ඒ ස්වභාවයක් තමයි මේ පස්සද්ධිය කියන ස්වභාවය. 10 සංසිඳුන ස්වභාවය. ඉනකට කාය ලහුතා චිත්ත ලහුතා කියලා තව දෙකක් තියෙනවා ලහුතා කියන වචනේ තේරුම සැහැල්ලු බව කියන්නේ කාය චෛතසික ධර්මයන්ගේ සැහැල්ලු බවයි සිතේ සැහැල්ලු බවයි දෝබන සිතේ දෙන සම්ප්‍රේත ධර්ම සමුයාවේ සැහැල්ලු බවයිවත් බරව සංසිඳීමේ ශක්තිය ලහුතා කියන අකුසල ධර්ම කෙලස් ධර්ම හැම වෙලාවෙම ගොඩක් බරයි උදාහරණයක් වශයෙන් දැන් බලන්න අකුසලයක් කරම අපිට තියෙන ස්වභාවය අකුසලයක් කරන විතරම බරක් කියන දැන් අකුසලය කියන එක බොහොම මේ දරද භාවයෙන් කරන්න ඕනේ අපි නමුත් කුසල් කරනකොට අපිට ශාරීරික සමාත අපිට වේදනාවක් දැනෙන්නේ නැතු වෙනවා මේ අමාරු ගන්න දැනෙන්නේ නැතු වෙනවා ඉතින් සතුටක් ඇති වෙනවා භාවනා කරන භාවනා කරනකොට ගොඩාක් හිත සිවුම්මෙන් සිවුම්මෙන් ශරීරේ නොදෙනිය යන පටන් ගන්නවා සැහැල්ලු වෙනවා अकुशल धर्म भावना प्रश्न कर्क
කල්පනා කර කර දැන් දැන් වලට අතපය දිග අර ගන්නත් බැරි නිකන් ඇඟ දෙකට අමාරු ඉතරත් අමාරු බරගතිය මූණත් ඔක්කොම එල්ලිලා නේද අඳුරු වෙලා ප්‍රසන්න භාවයක් නැහැ සැහැල්ලු ගතියක් නැහැ සිතුම් පැතුම් වල සැහැල්ලු ගතියක් නැහැ නිකන් අර හැමිලා ප්‍රශ්න ප්‍රශ්නිය මට අහන්න ප්‍රශ්නිය මට අහන්න ප්‍රශ්නිය කතා කරන්න ගියත් මහා ප්‍රශ්නෙකින් මහා හිතේ අවුලකින් ජීවත් වෙන මිනිස්සු නම් ඒ ලහුත නැහැ ඒගොල්ලන්ට ලහුතා කියන චෛසික ධර්මයේ ආවට පස්සේ හැම වෙලාවෙම ගත සිත් දෙකම සැහැල්ලු විශේෂයෙන් චෛසික ධර්ම සිතිවිලි ඔක්කොම සැහැල්ලු උසලේක තියෙන ඕනේ ගුණාංගයක් තමයි එනානේ සිතහා සිත සිතිවිලි කියන්නේ චිත්ත චෛසික ධර්මයන් සැහැල්ලු කරන ස්වභාවය දු තීන විඳ නීවර ධර්මයේද මේක ප්‍රතිවිරුද්ධයි තීන විඳ නෑ දුර ඉනි විදිර ලොකු ප්‍රතිපක්ෂ ධර්මයක් මේ. ඊළඟට තවත් දෙකක් තියෙනවා මේ කාය මුදුතා චිත්ත මුදුතා. මුදු කියන්නේ මොළොක් ගතිය. මුදු අනතිමානී කියන්නේ අපි දැන් කුසලයක් කරනකොට මේ මුදු මොළොක් හිතක් කියන දරදනු හිතක් නෙමෙයි. දරදනු භාවයේ සම් වෙච්ච හිතක් නෙමෙයි. මුදු හිතක් मृदु स्वभाव मृदुता चित्त मुदुता चित्त मुदुता चित्त मुदुता मिथ्या दृष्टि माने आदि मृदुमोलोकृदुमोलोकृदुमोलोकनामी නමන්ති පරිණෝ වෘක්ෂ ඵල ඇති ගස් නැමිනවා මේ ගස් දෙකේ දිහා දිහා හොඳට ඵල ඵල බර වෙලා නැමිලා තින්නේවා ඵල දින හින්දා නමන්ති විබුදාජන සත්පුරුෂයෝ නිතරම අවවාදේ අනුශාසනාව කීකරුකම නැමු නැමිනවා සුෂ්ඨ කාෂ්ඨානි මූර්කාෂ්ඨ නමුත් දිරත් වේලිච්ච ද ලියක් නමන්න බෑ දුන්නා වගේ නමන්න කිව්ව මොකද හැදෙනවා සුෂ්ඨ කාෂ්ඨානි මූර්කාෂ්ඨ කියලා කියන්නේ බාලයාට අන්ධ බාලයාට අවවාදයක් සම්සාසනා කරපුවා නම් යම්කිසි අනේ වගේ මෘදු ගතියක් නැහැ දැන් මේ චිත්තසයිතේ මෘදු ස්වභාවය කියලා කියන්නේ හැම වෙලාවෙම මේ පාප ධර්මයන්ගේ දරත භාවයේ ගුරු ස්වභාවය නැති කරලා ඉල සැහැල්ලු කරන මෘදු කර නමන්න පුළුවන් ඊළඟ කාය කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා කම්මඤ්ඤතා කියලා කියන්නේ කුසල කර්මයකට සුදු ස්වභාවය කර්මඤ්ඤ ස්වභාවය. ධෛසික ධර්මයන්ගේ අර කුසලයට මේ කරන්න මේ යෝග්‍ය ස්වභාවය. කුසලයක් කරන්න සුදුසුයි දැන් ඒ කර්මඤ්ඤ වුණා කියලා කියන්නේ සුදුසුයි. චිත්ත කම්මද චිතත් ඒ කුසලයේ සඳහා සුදුසු කරන ස්වභාවය. යෝගී කරන ස්වභාවය. චිත්ත කම්මද කුසලයකට තියෙන කරන්න තියෙන හොඳම අවස්ථාව වගේ දෙයක් තමයි. දැන් කුසලයකට සුදුසු අවස්ථාව මේ කම්මඤ්ඤසසමයි. ඊළඟ තමයි තව දෙකක් තියෙනවා කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා ප්‍රගුණ භාවය. උහුණු භාවය.
ඓසික ධර්මයන්ගේ පුහුණු බවට කියනවා කාය පාගුණ්‍යතාවය කියලා. ඒ ඒ සෝබන සිත්තරදී පුහුණු කරන ස්වභාවයද කියනවා පුහුණු බවට කියනවා චිත්ත පාගුණ්‍යතාවය. පුහුණු බව කුසල් ධර්ම කරන්නේ පුහුණු බව. ඊනකට කාය උජ්ජුකතා චිත්ත උජ්ජුකතා එගෙන ඍජු බව උජ්ජු බව කිපන්න බවයි කියලා ඍජු බව आय उज्जुकता चित्त उज्जुकता इत्यादि धर्म आगे ऋजु भाव ऐसे नहीं भाव अवांक भाव माया साठ यार होरा बोल वोटे करना दिया अपने मिले और इनमें मिशन तो पेन द निकाम बोल वोटे अलग वंचनी के विदरी करना दिया अपने मिले ताम ऋजु भाव ये पीछे आगना करना सुभावित हम ये किया तो वो एक चाइस के धर्म පවට නැමෙන්නේ අකුසලෙත් නැමෙන්නේ ස්වභාවය. දැන් දෙන දුන්නේ ටික. මුදන් 19ක් කිව්වා දැන් දෙක දෙක. ප්‍රධාන වශයෙන් හතක් කිව්වා ඉතින් ඔක්කොම දෙක දෙක කිව්වා. අපි ඒක මතක් කරමු. සද්ධා සති කිරි ඔත්තප්ප අලෝභ අදෝස අත්‍ර මධ්‍යත්තත ඊට පස්සේ අපි ගියා කාය පස්සද්දි චිත්ත පස්සද්දි කාය ලෞතා චිත්ත ලෞතා කාය මුදුතා චිත්ත මුදුතා කාය පාගුණ්‍යතා චිත්ත පාගුණ්‍යතා කාය උද්ධිකතා චිත්ත උද්ධිකතා කියලා විදිහට දහනමයක් ඒක තමයි ඔය දහනමේ අනිවාර්යෙන්ම මේ කුසල් සිත්වල යෙදෙනවාම තමයි සෑම කුසල් සිතකම පොතවත පුත්‍රින් බලලා මෙතන අපිදර මූලික කරන වගේ පොත්වල තවතවත් විස්තර කරලා තියෙනවා මොනවද කියලා දිනන මේ කියලා දුන්නේ අපි පින්නතොට මොකද කියලා තියනවාද හොඳයි එහෙනම් අද මේ විදිහට කුසල් සිතක හරියට සංවිධානය කරගෙන ඒ කුසලයේ තුල දින ගුණාංග ටික හොඳට බලලා කුසලයේ කරනවා නම් ඉතාම නන්දේ කුසලයේ කරගන්න පුළුවන්. ඥානසත් බොහොම ඉහළයි. තේරුණාද? සත්‍ය මුල් කරගෙන, ශ්‍රද්ධාව මුල් කරගෙන, අලෝභ දෝෂ මුල් කරගෙන හොඳට හේතු සම්පූර්ණ කරමින් ඒ කුසලයේ කරන අපි නිතරම උනන්දු වෙන උත්සාහන මොකද අපිට ලැබිච්ච වටිනා අවස්ථාව බුදු ජාස මේ හැම දෙයක්ම අපිට පෙන්නලා දෙන්නේ ශරීර ශක්තිමත් කුසලයක් කරන්න මේ නිකාම් වෙහි කුසල කරනවා නෙමෙයි මොනවා කරත් මේ දිය සම්මර්ෂණය කරන පුරුදු ඒක ඉගෙන ගන්න මොකද කටපාඩම් කරන්න හරියට මේ කුසලත් මේ සම්බන්ධ කරගන්න මේ හේතනයි ඒක මහත්ඵල කුසලයක් පත් කරගන්න පුළුවන් ඒ සඳහා ඔබට හැම දිනකටම තව තවත් මොදි ධර්මයක් ආවනම් කරගෙන ඉතාම වටිනා කුසල් ධර්ම ශක්තිමත් වෙගෙන තායික් මන් මොහොතකදී කුප්පසේ මහා පරිපස්සන ස්වානා වූද පන්ති වේවා ස්ථාන වූවා සබ්බ සබ්බ ඔකෝ අදින්දන්